මේ ඉන්නේ සංජය. සංජය ටේලර්ස් අධිපති මොනරාගල. මෙතුමා යුරෝටෙක් ආයතනයේ ශිෂ්‍යෙක්. යුරෝටෙක් ආයතනය මගින් ක්‍රමානුකූලව කොහොමද මේ බෙස්පෝක් ටේලරින් කියන සබ්ජෙක්ට් එක කරන්නේ කියලා වසන්ත රත්නායක මහතාගේ ගුරුහරුකම් මත තමයි මෙතුමා අද සංජය ටේලර්ස් නැත්නම් සංජය කියන බ්‍රෑන්ඩ් එකෙන් මොනරාගල ඉතාමත්ම සුවිශේෂී ටේලරින් ෂොප් එකක් දාලා තියෙනවා. ඉතින් ඔබතුමා මේ ආයතනයේ ශිෂ්‍යෙක්. ඔබතුමා මොකද්ද ලැබුවේ යුරෝටෙක් ආයතනයෙන්? යුරෝටෙක් ආයතනයෙන් තමයි මම හැමෝගේ ව්‍යාපාරයට ඔක්කොම අඩිතාලම ලැබුණේ. ඒ තාත්තා ව්‍යාපාරي කරගෙන ගියා. ඊට පස්සේ මට මේකට එන්න හරියටම ඉගෙන ගන්න පුළුවන් වුණේ. මේකේ මුලාග හැමදේම යුරෝපීය අනුකූලව මහන්න හැමදේම කියලා දුන්නේ වසන්ත රත්නායක සර්. ඉතින් මේක නිසා තමයි අද මම මොනරාගල ව්‍යාපාරයක් කරගෙන යන්නේ. යුරෝටෙක් ආයතනය නිසා තමයි. ඉතින් මම මෙහෙම ඇහුවොත් එහෙම බිස්නස් හොඳද මේ දවස්වල? අපිට හැමදාම හොඳයි. හැමදාම හොඳයි. මම හිතන්නේ විශේෂයෙන්ම ඕනෑම වෘත්තියක් ඔබ නිසි ආකාරව නිසි දැනුම ඇතුව නිසි කුසලතා ඇතුව කරොත් එහෙම ඔබට සාර්ථක වෙන්න පුළුවන් කියන එකට සංජය හොඳම නිදසුන.